හෙලෝ කොහොමද ඉතින්? ඔන්න අදත් අපි පැකේජ් එකක් අරන් ඇවිල්ලා තියෙනවා අන්බොක්ස් කරලා බලන්න. ගොඩ කාලෙකින් වීඩියෝ එකක් දාගන්න බැරි වුණා වැඩත් එක්ක. කලිනුත් වීඩියෝස් දෙකක් තමයි එක දිගට දාන්න පුළුවන් වුණේ. ඉස්සරහට නම් එක දිගට වීඩියෝස් දාන්න තමයි ප්ලෑන් එක තියන් ඉන්නේ. දැන් නම් වීඩියෝස් 3-4ක් ප්ලෑන් කරලා තියෙන්නේ. අද ගෙනාපු අයිටම් එක තමයි ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් වැඩි කතා නැතුව වෙනද වගේම මුලින්ම බලෙමු අද ගෙනාපු අයිටම් එක මොකක්ද කියලා. මෙන්න මේ අයිටම් එක තමයි මම අද ගෙන්නුවේ. මේකේ නම තියෙන්නේ RGB LED script light music sound control කියලා. ප්‍රයිස් එක උනේ 1895ක්. මේ අයිටම් එකෙන් දෙකක් මම අද ගෙන්නලා තියෙනවා. ටිකක් ගෙන්නුවේ මොනිටර් එකෙන් දෙපැත්තෙන් ලස්සනට තියාගන්න පුළුවන් නේ. ඒ නිසා දෙකක් ගෙන්නලා තියෙනවා. ඔය විදිහට තමයි අද ගෙනාපු අයිටම් එක තියෙන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අන්බොක්සිං එකට. ඔන්නේ නම් පැකේජ් එක අන්පැක් කරගත්තට පස්සේ බොක්ස් දෙක මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. බොක්ස් දෙක පොඩ්ඩක් තැයිලා තියෙනවා. මේක ඩෙලිවරි එකේදී පොඩ්ඩක් තැයිලා වගේ වෙන්නේ නැති. මොකද මේක ලොකු හයිය බොක්ස් එකක් නෙවෙයිනේ. ගොඩක් ඩෙලිවරි එකේදී මේ වගේ වෙනවා. බොක්ස් එකේ ගැන කතා කරොත් ඉස්සරහ මෙතන තියෙනවා අයිටම් එකේ ඉමේජ් එකක්. ඒ වගේම මෙතන යටින් ගහලා තියෙනවා මියුසික් ලෙවල්ස් ලයිට් කියලා. ඒ වගේම මේ පැත්තේ අයිටම් එකේ බෑක් එක ගැන විස්තරයක් තියෙනවා. මෙතන උඩින්ම තියෙනවා මොඩ් මාරු කරන බටන් එක. ඒ වගේම කලර් චේන්ජ් කරන බටන් එක. පවර් ඔන් ඔෆ් බටන් එක සහ පහලින් මයික් එක බලා ගන්න පුළුවන්. ඒකෙන් තමයි මේකේ සවුන්ඩ් එක ගන්න. ඒ වගේම type C port එකක් තියෙනවා කියලා තියෙනවා. එතන පවර් එක ප්ලග් කරන්න. ඔය විදිහට තමයි බොක්ස් එක තියෙන්නේ. අපි එහෙනම් මුලින්ම එක බොක්ස් එකක් අන්බොක්ස් කරගෙන බලමු. අයිටම් එකත් එක්ක අපිට මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. මුලින්ම අපිට මේ විදිහට ලයිට් බාර් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම පවර් කේබල් එක හම්බෙලා තියෙනවා. තව පොඩි යූසර් මැනුවල් එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම ස්ටෑන්ඩ් එක හම්බෙලා තියෙනවා. ඒ ටික තමයි බොක්ස් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊතුරු බොක්ස් එක අන්බොක්ස් කරගෙන අයිටම් එක ගැන ඊතුරු විස්තර ටික කතා කරමු. බොක්ස් දෙකම අන්බොක්ස් කරගත්තට ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ලයිට් බාර්ස් දෙක තියෙනවා. ඒ වගේම මේකේ ස්ටෑන්ඩ් දෙක තියෙනවා. පවර් කේබල්ස් දෙකක් තියෙනවා. අපි මේක ස්ටෑන්ඩ් එකට ප්ලග් කරලා බලමු මොන වගේද කියලා. උඩට බටන් ටිකත් ඒ වගේම පවර් කේබල් එක ප්ලග් කරන තැන පහළට එන විදිහට තමයි සෙට් කරගන්න ඕන. මෙන්න මේ විදිහට. කොහොම තමයි ස්ටෑන්ඩ් එක සෙට් කරගත්තාම තියෙන්නේ. අනිත් සෙට් කරගෙන බලමු. මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි එහෙනම් වැඩි කතා නැතුව මේක පවර් එකට පාක් කරගෙන බලමු මොන වගේද කියලා. ඔන්නේ නම් මම මේකේ පවර් කේබල්ස් දෙක මගේ PC එකට ප්ලග් කරගෙන තියෙන්නේ. දැන් ලයිට් බාර් එකට ප්ලග් කරලා බලමු මොන වගේද කියලා. ඔන්න මුලින්ම පවර් එක දුන්නම ඔයාලට මේ විදිහට මෙතන පහළ ලයිට් හතරක් පත් වෙනවා බලා ගන්න පුළුවන්. අනිත් එකටත් පවර් එක ප්ලග් කරමු. මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ දෙකම. පවර් එක ප්ලග් කරාම යටින් ලයිට් හතරක් පත් වෙනවා. අපි එහෙනම් දෙකම ඔන් කරගෙන බලමු මොන වගේද කියලා. මෙතන පිටිපස්සේ වලට බලා ගන්න පුළුවන් මොඩ් මාරු කරන බටන් එක, ඒ වගේම කලර්ස් චේන්ජ් කරන බටන් එක, පවර් ඔන් ඔෆ් බටන් එක. ඒ වගේම මෙතන මයික් එක තියෙනවා. මෙතනින් පල්ලෙහෙන් පවර් එක ප්ලග් කරලා තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. මෙතන පවර් බටන් එක තියෙනවා. අපි දෙකම ඔන් කරගෙන බලමු. ඔන්න ඔය විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දෙකම ඔන් වුණා. දැන් ඉතින් මට මොකුත් කරන්න දෙයක්වත් නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන්.
මම කතා කරනකොට ඒ කතා කරන සවුන්ඩ් එකටත් ලයිට් එක පත්තු වෙනවා. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. මට මියුසික් එකක් ඔන් කරලා වෙනම පෙන්වන්න ඕනේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන්. මම කතා කරන එකෙම ලයිට් එක වැඩ කරනවා. ඒ වගේම ඊපස්සේ අපි කලර් එක චේන්ජ් කරගෙන බලමු මොන වගේද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට දෙකේම අපි චේන්ජ් කරගෙන බලමු. කොළ පාට දාගත්තොත් කලර්ස් අපිට බලා ගන්න පුළුවන්. එකේ කලර්ස් තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. ඔන්න ලස්සන කලර් එකක් ආවා. අපි අනිත් එක චේන්ජ් කරගෙන බලමු මේ කලර් එකටම. ඔන්න එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් එකම කලර් එකකින් දැන් මේ විදිහට තියෙනවා. ඔය වගේ කලර්ස් ගොඩක් ඒ වගේම මොඩ් ගොඩක් තියෙනවා. මම මොඩ් එකකට චේන්ජ් කරොත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ කලින් තිබ්බ එකමයි තියෙන්නේ. මේකේ අලුත් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක තියෙන්නේ අපි මේක එකක් පැත්තකින් තියාගමු. මේක තියෙන්නේ එකක් විතරක් තියෙන කෙනෙක්ට මේක මැදින් මෙහෙම තියා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක දෙපැත්තට යන්නේ ඔය විදිහට තමයි තියෙන්නේ. ඒ වගේ මේකේ කලර්ස් චේන්ජ් කරන්න පුළුවන්. පේනවද? කලර් එක චේන්ජ් වෙනවා. ඔය විදිහට එක එක කලර්ස් ගොඩක් තියෙනවා. එක එක විදිහට ඔය විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම තව මොඩ් එකකට මාරු කරොත් ඔය පේනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. එක එක වර්ගයේ ඒවා තියෙනවා. මේකත් උඩ අතට තියෙන එක. ඔය විදිහට. ඔන්න එහෙනම් මම no copyright මියුසික් එකක් හොයාගත්තා. අපි ඒක දාලා බලමු කොහොමද කියලා. ඔයාලට සවුන්ඩ් එක මම කතා කරන එකට අමතරව මියුසික් එකනුත් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මේකත් අපි වෙන ඒකට මාරු කරලා බලමු. ඔන්න එහෙනම් ඔයාලට ওই විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. දැන් ලොකු අයිඩියා එකක් එන්නේ නැති මොන වගේද වැඩ කරන්න කියලා මේක හොඳට සවුන්ඩ් එකත් එක්ක මේ වැඩ කරනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මියුසික් එකට විතරක් නෙමෙයි මම කතා කරන එකටත් හොඳට කතා කරන එකේ සවුන්ඩ් ටෝන් එකටත් එක්ක වැඩ කරනවා බලා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි අද අයිටම් එක තියෙන්නේ. ඇත්තටම මම හිතලත් අඩේ ක්වොලිටියක් තියෙනවා අයිටම් එකේ. ඔයාලට මොකද හිතෙන්නේ? මේක යූස් කරන කවුරු හරි ඉන්නවනම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ගන්න අයටත් ප්‍රයෝජනවත් වෙයි. ඔය විදිහට තමයි වැඩ කරන්නේ. මේකේ PC එක දෙපැත්තෙන් දෙකක් තියාගත්තාම ලස්සන වෙයි කියලා හිතනවා. මම ඒක නිසා තමයි දෙකක් ගෙන්නුවේ. දෙකක් නැති කෙනෙකුට උනත් දැන් ප්‍රශ්නයක් නෑ. මේක මේ මැදින් අපිට තියාගන්න පුළුවන් මේ විදිහට මේ ඔන්න ඔය විදිහට ලස්සනට මැදින් අපිට තියාගන්න පුළුවන්. ඒකේ ස්ටයිල් එක ගොඩක් ස්ටයිල්ස් තියෙනවා. ඔය විදිහට කලර්ස් වලට ඕන විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. දෙකක් තියෙනවා නම් මේ අයිටම් එකක් දාගන්න පුළුවන්. නැත්නම් එකක් තියෙනවා නම් මැදින් තියලා මේ පැත්තට තියලා මේ විදිහේ ස්ටයිල් එකක් දාගෙන වලට තියාගන්නත් පුළුවන්. ඔය විදිහට තමයි අද අයිටම් එක තියෙන්නේ. අයිටම් එක ගැන මොකද හිතන්නේ කියලා පල්ලෙහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මම ඉස්සරහට ගේන්න ඕන මොනවද කියලාත් පල්ලෙහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලට ප්‍රයෝජනවත් වෙන මොන හරි තියෙනවනම් මේ පාර නම් කලින් වගේ වෙන එකක් නෑ. ගොඩක් වෙලාවට එක දිගට වීඩියෝස් දාගන්න පුළුවන් මේ. එහෙනම් ඒ ටික තමයි අද තියෙන්නේ. මේ විදිහට දාගෙන ආපු අයිටම් එක තියෙනවා. ඒ වගේම හැමදාම වගේ කියන්න ඕන. ඔයාලගේ යාළුවන්ටත් බලන්න, වීඩියෝ එක ෂෙයා කරන්න, subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාගෙන යන්න. එහෙනම් අද අයිටම් එක මේ විදිහට තමයි තියෙන්නේ. අදට ගිහින් එන්න. goodbye.